කියලා දෙන්න හදන්නේ තැඹුම් හොද්ද හදන විදිය. මේ තැඹුම් හොද්ද හදන්න මම විශේෂයෙන් කල්පනා කරලා වලට උගන්වන්නේ මේ දවස්වල අපේ ඇඟේ ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න ඕනේ. ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න මේ තැඹුම් හොද්ද හදලා දවසට තුන් වතාවක් පානය කරාට පස්සේ අපේ ඇඟේ ප්‍රතිශක්තිකරණය ඉර නගිනවා. ඒක නිසා අපේ ඇඟට COVID-19 කියන රෝගයට ඇතුල් වෙන්න බෑ. අපි බලමු මේ තැඹුම් හොද්ද හදන්නේ කොහොමද කියලා. බලමු මේ තැඹුම් හොද්ද හදන්න අපට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. කොත්තමල්ලි මිටක්, සූදුරු තේහෙනි දෙකක්, කුරුඳු පුදු කැබලි කීපයක්, මාදුරු තේහෙනි දෙකක්, රතු ලූණු, අමු මිරිස්, ගොරක කැබලි 3-4ක්, ගහක මුරුංග පුදු කැබලි දෙකක්, කරපිංචා කිනිති දෙකක්, සුදු ලූණු බික් 3-4ක්, ඉඟුරු කැබැල්ලක්, ගම් මිරිස් ඇට කීපයක්, සියඹලා ඉස්මසු සුවල්පයක්, උළුහාල් සුවල්පයක් අවශ්‍ය පමණට ලුණු. සියඹලා ඉස්මයි ලුණුයි අරෙන්න අනිත් සියලුම කුළු බඩු ටික අපි මේ වංගෙඩි එකට දාලා හොඳට කොටා ගන්න ඕනේ. මේ ආකාරයට. අපි දැන් මේ ටික හොඳට කොටා ගන්නවා. කොටාගෙන අවසානයි. අපි දැන් මේ කොටාගත්ත කුඩු බඩු ටික අපි දැන් මේ විදිහට ඇතිලියට එකතු කරනවා. එකතු කරලා සියඹලා ඉස්මත් එකතු කරනවා. අවශ්‍ය පමණට ලුණු සුවල්පයක් එකතු කරනවා. වතුර අඳු කෝප්ප 4ක් මේකට එකතු කරලා හොඳින් දිය කරනවා. ඉන්පසුව විනාඩි 40ක ප්‍රමාණ කාලයක් අපි මේක හොඳින් තම්බා ගන්නවා. අපි දැන් මේ තැඹුම් හොද්ද හදාගෙන අවසానයි. හදාගත්ත තැඹුම් හොද්ද. ඔයාලා ගෙදරදී මේ විදිහ තැඹුම් හොද්දක් හදාගෙන ඇඟේ ප්‍රතිශක්තිකරණය වැඩි කරන්න ඔයාලගේ යාළුවා අතරේ මේක ෂෙයා කරලා බෙදා ගන්න. නැවතත් අපි අලුත් වීඩියෝ එකකින් මේ විදිහට හමු වෙමු.